අයිබෝවන් ආදරයෙන් පිළිගන්නවා කාවි හෝම් රෙසිපීස් YouTube channel එකට. අද මම ඔයාලට ගෙනාවේ කොස් ඇට වලින් හදාගන්න පුළුවන් වැලි තලප. ඉතින් මේක හදන්න වැඩි වෙලාවක් යන්නෙත් නෑ. හරිම ඉක්මනට හදාගන්න පුළුවන්, ගොඩාක් රසයි. තේ වෙලාවක කන්න කදිමයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. මම මේ කොස් ඇට වලින් හදපු වැලි තලප එක කොහොමද හැදුවේ කියලා බලන්න. මගේ මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. කොස් ඇට අරගෙන තියෙනවා. ඔයාලට පුළුවන් ඔයාලට හදාගන්න අවශ්‍ය ප්‍රමාණයට අරගන්න. රතු සීනි අරගෙන තියෙනවා ග්‍රෑම් 100ක්. බටර් අරගෙන තියෙනවා මේස හැඳි 2ක්. වැනිලා එසන්ස් අරගන්න තේ හැන්දක්. පොඩි පොල් බෑවක පොල් අරගෙන තියෙනවා. මුලින්ම කොස් ඇට ටික හොඳින් බෙද ගන්න ඕන. අඩු ගින්දරේ ලිපේ තියලා හොඳින් බෙදෙනකම් බෙදගමු. ඔන්න දැන් අපේ කොස් ඇට ටික හොඳින් බෙදලා තියෙන්නේ. අපි දැන් මේවයි පොතු ටික ඉවත් කරලා ගන්න ඕන. ඔන්න දැන් අපි බෙදගත්තු කොස් ඇට ටික මේ විදිහට පොතු ඇරලා සුද්ධ කරගත්තා. දැන් මේ ටික හොඳින් ග්‍රයින්ඩ් කරගන්න ඕන. එහෙම නැත්නම් වංගෙඩියක හරි කොටලා අරගන්න. ඔන්න මේ තියෙන්නේ ග්‍රයින්ඩ් කරගත්තු කොස් ඇට ටික. අපි දැන් බලමු ඊළඟට මොකද කරන්න කියලා. මුලින්ම භාජනයක් ලිපේ තියලා සීනි මේස හැඳි 2ක් දාගෙන සීනි ටික කැරමල් කරගන්න ඕන. සීනි ටික ලස්සන පාටකට කැරමල් වීගෙන එනකොට මේකට අපි තද වුණු අතර මේස හැඳි 3ක් විතර එකතු කරමු. ඊළඟට කැරමල් මිශ්‍රණයටම ඉතුරු සීනි ටිකත් අපි දාගන්නවා. සීනි ටික හොඳින් දිය වෙන්න ඕන. ඒ නිසා ටිකක් හැඳි ගාලා සීනි ටික දිය කරගන්න. අපි දැන් වැනිලා තේ හැන්දක් විතරත් මේ වෙලාවේදී එකතු කරගන්නවා. දැන් පොල් ටික එකතු කරනවා. පොල් ටික එකතු කරලා හොඳින් හැඳි ගා ගන්න ඕන. දැන් අපි මේ හදාගත්තු පොල් පැණියකටම අපි ග්‍රයින්ඩ් කරගත්තු කොස් ඇට ටිකත් එකතු කරමු. දැන් හොඳින් හැදි ගා ගන්න තියෙන්නේ. මේ වෙලාවේදී බටර් ටික එකතු කරන්න. ඔන්න දැන් අපේ මිශ්‍රණය ලෑස්ති. අපි මේක ට්‍රේ එකට දාලා කෑලි කපා ගමු. මේ විදිහට ටිකක් හදා ගන්න. මේ විදිහට ඔයාලට අවශ්‍ය ප්‍රමාණය කෑලි වලට කපා ගන්න පුළුවන්. ඔන්න ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අද අපි හදාගත්තු රසම රස වැලි තලප ටික. ඉතින් ඔයාලා දැක්කනේ හරිම ලේසියෙන් ටක් ගාලා හදාගන්න පුළුවන් මේක. ඉතින් පොඩි බබාලා වුණත් හරිම ආසාවෙන් කනවා. ඉතින් කොස් ඇට කියලා කියන්නේ නිතරම අවට පරිසරයේ හොයාගන්න පුළුවන්. ওই ගම්වල නම් නිතරම කොස් ගස්වල වරක හැම ඉදුණාම ගස්වල නිකන් වැටලා යනවා. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. ගොඩාක් රසයි. ඉතින් හදලා කොහොමද කියලා මගේ මේ වීඩියෝ එකට කමෙන්ට් එකකින් කියන්නකෝ. එහෙනම් ඉතින් ආයෙමත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. තෙරුවන් සරණයි හැමෝටම.